අද අපි යන්නේ ස්විට්සර්ලන්ඩ් වලින් ටිකක් ඈත තියෙන පුංචි දූපතකට. ඉතින් අපි මුලින්ම ගියේ ජිනීවා එයාපෝට් එකට. Hello guys. දැන් අපි ඉන්නේ ජිනීවා එයාපෝට් එකේ. අද අපි යන්න හදන්නේ ග්‍රීස් වල සැන්ටෝරිනි කියන ලස්සන අයිලන්ඩ් එකට. මේ අයිලන්ඩ් එක තියෙන්නේ ග්‍රීස් වල මේන් පාර්ට් එකෙන් යට කිලෝමීටර් 200කටත් වඩා ඈතින්. මේ ට්‍රිප් එක මම ගොඩක් කල් තිස්සේ යන්න ප්ලෑන් කරලා තිබ්බ ට්‍රිප් එකක්. හැබැයි කොරෝනා වෛරස් එකත් එක්ක අපේ ට්‍රැවල් ප්ලෑන්ස් ඔක්කොම එහෙම වුණා. සමයකෙත් යන්න බැරි වුණා. ඒ පාර දැන් ෆෝල් එකේ මම එහෙට යන්න කියලා හිතුවා. අපි ගිහින් බලමු මේ ඇඩ්වෙන්චර් එක, මේ එක්ස්පීරියන්ස් එක කොහොම වෙයිද කියලා. දැන් අපි එයාපෝට් එකේ සිකියුරිටි එකකින් ඇවිල්ලා ඇතුළට ආවා. තව පැය 4ක් තියෙන අපේ ෆ්ලයිට් එකට. කොහෙට ඇවිල්ලා රෙස්ට් කරලා කෝෆි එකක් එකෙන් බීලා ඉන්න තමයි තියෙන්නේ. අපි ගෙදරින් ඉඳි දවල්ට නම් කාලා ආවේ. හැබැයි එයාපෝට් එකේ පොඩ්ඩක් ඇවිදිද්දි මේ කැෆේ එක දැක්කා. normal pizza slices වලට වඩා ඒක හෙනම ලොකුයි. පීසා එකක් ගත්තා. තව හොට් චොක්ලට් එකක් ගත්තා. Let's try it and see. නියමයි. ලොක්කෑලකට එක චීස් නෑ. ඔයාට චීස් තියෙන කල්ලාවිල්ලා. කෑම කාලා අපි ටිකක් වාඩි වෙලා ඉඳලා ෆ්ලයිට් එකට වෙලාව ලං වෙනවත් එක්කම බෝඩ් වෙන තැනට ගියා. ඒ වගේම COVID-19 ප්‍රශ්නෙත් එක්ක ජිනීවා එයාපෝට් එකේ දා පාළුවට ගිහින් වගේ තිබුණේ. ස්විට්සර්ලන්ඩ් වෙලාවෙන් හවස 4:20ට ෆ්ලයිට් එක ටේක් ඔෆ් කරා. පැය 3ක විතර ෆ්ලයිට් එකකට පස්සේ අපි දැන් ග්‍රීසියේ සැන්ටෝරිනි වලට ආවා. දැන් අපි කෙලින්ම යන්නේ අපේ හොටෙල් එකට. මොකද ගොඩක් රැ වෙලා තියෙන. දැන් 8:00 විතර ඇති. ගිහින් බලමු. ටැක්සි එකක් අරන් මෙහි තියෙන මේන් බස් ස්ටේෂන් එකට ආවා. බස් ස්ටේෂන් එකේ ඉඳන් මේ ටවුන් එකට කියන්නේ ෆිරා කියලා. බස් ස්ටේෂන් එකේ ඉඳන් තව මීටර් 600ක් විතර යන්න තියෙනවා අපි ඉන්න තැනට. දැන් අපි එතනට ඇවිදන් යන ගම. ෆයිනලි අපි අද ඉන්න තැනට ආවා. මේ හවුස් එක තමයි අපි අද ඉන්නේ. ඒත් එක්කම තියෙන මාරම් වීව් එක මෙතනට. මුළු ටවුන් එකම ලස්සනට පේනවා. අමාරුවෙන් ඉන්න තැන හොයාගෙන දැන් අපි රූම් එකටත් ආවා. කන්න හදන්නේ. අපි හොටෙල් එකට එන ගමන් gyros කියලා ග්‍රීස් වල තියෙන ට්‍රැඩිෂනල් කෑම වර්ගයක් අරන් ආවා. කොහොමද ටේස්ට් එක? සුපර්. Chicken oil, French fries, Onion, salad, onions, tomato, mayonnaise ne? හරිද? Good morning guys. අද අපි සැන්ටෝරිනි වල second day එක උදේම ඇහැරුණා. දැන් වෙලාව 9යි. ඇහැරලා පොඩි walk එකකට ආවා. මොකද මෙතන මහා ලස්සන view එකක් තියෙනවා. walk එක ඉවරලා අපිට mainly තියෙන්නේ breakfast එක ගන්න. breakfast එකත් අපි ඉන්න hotel එකේම තියෙනවා. breakfast එකට පස්සේ අපි යනවාද volcano එකක් බලන්න. අපිට breakfast එක හම්බ වුණා. ලොකු breakfast එක ගොඩක් ජාති තියෙනවා. cheese තියෙනවා, fruits තියෙනවා, yogurt තියෙනවා, bread, biscuit තියෙනවා, waffles තියෙනවා. එතකොට අපි hot chocolate එකක් order කරා. fruit juice එකකුත් තියෙනවා. තව ඉන්ට්‍රස්ටිං දෙයක් හම්බුණා. ලංකාවේ අපේ මාරි බිස්කට් එක වගේ මෙහි තියෙන්නේ මාරියා. අපි ඉන්නේ ෆිරාවල. ෆිරාවල ඉඳන් අපි දැන් යන්නේ මෙතනින් මේ පල්ලම් බැහැලා ඕල් පෝට් එකට. ඕල් පෝට් ඔෆ් සැන්ටෝරිනි වලින් අපි බෝට් එකක් අරගෙන නියා කමිනි කියන වොල්කැනෝ අයිලන්ඩ් එකට යනවා. මේක තමයි අද අපේ ටුවර් එක.
හරිම ලස්සන යුනික් views ටිකක් මේ අයිලන්ඩ් එකේ තිබුණ නිසා අපි ඇවිදගෙන යන්න හිතුවා. ඒ වුණාට කාට හරි කෙනෙක්ට ඇවිදන්න යන්න බැරි නම් කේබල් කාර්ස් වලින් උනත් පල්ලෙහාට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ ඩොන්කීස් ළඟ පිටේ නැගලා උනත් පහළට යන්න පුළුවන්. යටට බැහැලා යන ගමන් පොඩ්ඩක් නැවතිලා මේ අයිලන්ඩ් එක ගැන කියන්න හිතුණා. සැන්ටොරිනි කියන්නේ ඇත්තටම ගත්තොත් ඇක්ටිව් වෝල්කැනෝ එකක්. මෙතන තාමත් වෝල්කැනික් ඇක්ටිවිටි තියෙනවා කියලා තමයි කියන්නේ. හැබැයි අන්තිමට පොඩි හරි ඉරප්ෂන් එකක් වෙලා තියෙන්නේ 1950. මේ සැන්ටොරිනි අයිලන්ඩ් එක මේ ෂේප් එකට හැදිලා තියෙන්නේත් ලොකු වෝල්කැනික් එක්ස්ප්ලෝෂන් එකක් හින්දා. ඒක වෙලා තියෙන දැන් අවුරුදු 3600කටත් කලින්. 3600කට කලින් පිපිරිලා තිබ්බ ලොකු කන්ද නැති වෙලා ගිහිල්ලා තමයි මේ දැන් ඉතුරුලා තියෙන ටික හැදලා තියෙන්නේ. මේ මැද පොඩි අයිලන්ඩ්ස් කීපයකුත් එක්ක. ඇත්තටම කිව්වොත් මෙතන තියෙන්නේ ඉස්සර තිබ්බ වෝල්කැනෝ එකේ කල්දේරා එක. කල්දේරා එක කියන්නේ වෝල්කැනෝ එකක උඩට නැග්ගාම ඇතුලේ පේන ටික. මම දන්න විදිහට මේක තමයි ලෝකේ එකම වෝල්කැනික් කල්දේරා එක මුහුදෙන් යට තියෙන. විනාඩි 30කින් විතර අපිට පෝට් එකට එන්න පුළුවන් වුණා. මේ පෝට් එක නම් හරිම ලස්සනයි. අපි දැන් සැන්ටොරිනි ඕල් පෝට් එකට ආවා. පොඩ්ඩක් එහෙම ගිහිල්ලා මුලින්ම අපේ බෝට් එක හොයාගන්න try කරේ. දැන් බෝට් එකත් හොයාගත්තා. දැන් අපි යන ටුවර් එක ගැන කියනවා නම් අපි මුලින්ම යන්නේ නියා කමිනි කියන වෝල්කැනික් අයිලන්ඩ් එකට. මේකේ පොඩි view point එකක් තියෙනවා. එතනට නම් හයික් එකක් තමයි තියෙන්නේ. ඊළඟට අපි තව ඊටත් වඩා පොඩි අයිලන්ඩ් එකකට යනවා. එතන තියෙන හොට් ස්ප්‍රින්ග්ස්. වෝල්කැනෝ එකෙන්ම රත් වෙන වතුර තමයි තියෙනවා කියන්නේ. අපි ගිහින් බලමු. විනාඩි 10ක් වගේ පොඩි පොලිමක ඉඳලා අපි බෝට් එකට නැග්ගා. අපේ බෝට් එකේ නම තමයි ප්‍රින්සස්. අපි නැව යන්න පටන් ගත්තා. බෝට් එක. ඔව් නැව නෙවෙයි බෝට් එක. අපේ බෝට් එක මේ යන්නේ ඒගන් කියන සී එකේ. ඒ වගේම මේ වටේටම ලස්සනට පේන්නේ ගිනිකන්දක් පුපුරලා හැදුණු සැන්ටොරිනි අයිලන්ඩ් එක. ගිනිකන්දේ කල්දේරා එක මේ මුහුද යට තියෙන්නේ කියලා හිතෙද්දි නම් මට පොඩි බයකුත් දැනුණා. අපි දැන් මේ ඉන්නේ නියා කමීනි කියන වෝල්කැනික් අයිලන්ඩ් එකේ. බෝට් එකෙන් බැහැලා අපි අපේ ගෲප් එකත් එක්ක view point එකට තියෙන පොඩි හයික් එක පටන් ගත්තා. නියා කමීනි කියන්නේ දැනටත් සක්‍රිය ගිනිකන්දක්. මේක අන්තිමට පුපුරලා තියෙන්නේ 1950 දී. අදටත් මේ ගිනිකන්ද අදාළ ඩිපාර්ට්මන්ට්ස් වලින් මොනිටර් කරන් ඉන්නවා කියලා තමයි අපේ ගයිඩ් කිව්වේ. මොකද ඉස්සරහට සමහර විට මේ ගිනිකන්ද ඉරප්ෂන් එකක් වෙන්න පුළුවන් කියලා එයාලා විශ්වාස කරන නිසා. වෝල්කැනෝ එකේ ගොඩක් තැන්වල සල්ෆර් ඩිපොසිට්ස් තියෙනවා. ඒකින්ද උඩම ටිකේ යද්දී එන ස්මෙල් එක නම් එනම නහයට දරා ගන්න අමාරුයි. නිකන් ඇසිඩ් සුවඳක් වගේ අමුතුම ස්මෙල් එකක් තමයි එන්නේ. මේ වෝල්කැනෝ එකේ මේ රොක් එක බලද්දිත් සමහර තැන්වල පේනවා කහ පාටට වගේ අමුතුම කලර් එකක් තියෙනවා. අපේ ගයිඩ් කියන විදිහට සල්ෆර් ඩිපොසිට්ස්. ඒක රස්නියද? ඔව්. බර්න් වෙනවා වගේ දැනෙනවා. රස්නේ. කවදාවත් ලැබපු නැති වෙනස්ම විදිහේ අත්දැකීමක් එක්ක අපි view point එකට ආවා. ඒගන් සී එකත් එක්ක සැන්ටොරිනි අයිලන්ඩ් එක මෙතෙන්ට හරිම ලස්සනට පේනවා. view point එකේ සුන්දරත්වය විඳලා අපි ආපහු අපේ group එකත් එක්කම බෝට් එක ළඟට ගියා. නියා කමීනි අයිලන්ඩ් එකෙන් පස්සේ අපි මේ යන්නේ ඒ ළඟම තියෙන පලෙයා කමීනි අයිලන්ඩ් එකට. මෙතන තියෙන්නේ හොට් ස්ප්‍රින්ග් එකක් තියෙනවා. උණු වතුර ගොඩක් තියෙනවා. ඒකේ නාන්න පුළුවන්. මේ හොට් ස්ප්‍රින්ග් එක හැදිලා තියෙන්නේ වෝල්කැනික් ඇක්ටිවිටි එකත් එක්කම මුහුදෙම තමයි හැදිලා තියෙන්නේ. බෝට් එක පැය භාගයක් නවත්තලා තියෙනවා. කැමති කට්ටිය නාන්න පුළුවන්. මේ කොරෝනා තත්ත්වෙත් එක්ක අපි නම් හිතුවා නාන්නේ නැතුව ෂේප් එකේ ඉඳලා යන්න. අපේ group එකේ නාන්න ගිය කට්ටිය ආපහු ආවට පස්සේ ප්‍රින්සස් ආපහු පිටත් උනේ සැන්ටොරිනි අයිලන්ඩ් එකට යන්න. දැන් වෝල්කැනෝ ටුවර් එක ඉවර කරලා ආපහු සැන්ටොරිනි මේන් අයිලන්ඩ් එකට ආවා. ඊට කේබල් කාර් එකක් අරන් උඩට යන්න හදනවා.
යන්න. කේබල් කාර් එකෙන් බැස්ස ගමන්ම අපි මේ හොයාගෙන යන්නේ දවල්ට කන්න තැන. අපි දැන් කේබල් කාර් එකෙන් උඩට ඇවිල්ලා ෆිරා ටවුන් එකේ ඉන්නේ ලන්ච් එක ගන්න. ආවා ග්‍රීක්ස් කියලා රෙස්ටොරන්ට් එකකට. මෙහි තියෙන කෑමක් තියෙනවා සගනකි කියලා. ඒක try කරන්නත් එක ගත්තා. ග්‍රීස් වල මේක ඇපටයිසර් එකක් විදිහට ගොඩක් වෙලාට යූස් කරනවලු. වෙනම නම් හොඳයි. කාලම් තමයි බලන්නේ කොහොමද කියලා. ටේස්ට් එකක් තියෙනවා. සී ෆුඩ් වගේ ටේස්ට් එකක් එනවා නිකන් චීස් දාපු. ක්‍රිස්පි රසයි. ඇපටයිසර් එකෙන් පස්සේ අපි ජූස් එකක් එක්ක මේන් මීල් එක ඕඩර් කරා. අපි අනිත් ඩිෂ් එකත් ආවා. අපි ගත්තේ gyros platter එක. දැක්කම නම් මාරම රහයි වගේ තේරෙනවා. ඩිෂ් එකේ මේන්ලි තියෙන්නේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තියෙනවා මෙතන. ඊට පස්සේ gyros ඔතන අර රොටි එක වගේ එක තියෙනවා මෙතන. ටොමැටෝ තියෙනවා, අනියන්ස්, chicken, mandarin chicken. ඊට පස්සේ මෙතන තියෙනවා සෝස් එක. ඒක ක්‍රීම් රහ සෝස් එක. මයොනයිස් නේ වෙනම ටේස්ට් එකක් තමයි එන්නේ. කෑම කාලා අන්තිමට අපි ආපහු හොටෙල් එකට ගියා. ඉතින් ඔන්න ඔහොම තමයි අපි අපේ සැන්ටොරීනි වල මුල් දවස් දෙක ගත කරේ. අපේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න, අපිව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න.